ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට වෙනද වගේම ගොඩාක් ආදරෙන් ඔයාලව එකතු කරගන්නවා. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙන්න හදන්නේ මොනවද කියලා ඔයාලා දැනටමත් දන්නවා. ඉතින් රසම රස marshmallows හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඊටමත් ලේසියෙන් ගෙදරදීම ඉතාමත් සුළු කාලයක් ඇතුළත ඔයාලට මේ විදිහේ marshmallows හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවනේ කොච්චර soft ගතියකින් යුතුද කියලා. ඉතින් ඔයාලට චූටි දුවලා පුතාලට මේ වගේ දෙයක් ගෙදරදීම ඉතාමත් ඉක්මනින් හදා දීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මම මේ marshmallows ටික හදාගත්තේ කියලා. ඉතින් marshmallows එක හදාගන්න මට මේ බඩු ටික තමයි අවශ්‍ය වෙන්නේ. මට ජෙලටින් ග්‍රෑම් 30ක් ඕන වෙනවා. ඒත් එක්කම මට ඇල් වතුර කෝප්ප භාගයක් ඕන වෙනවා. ඊට පස්සේ මට ඕන වෙනවා සීනි ග්‍රෑම් 250ක්. ඒත් එක්කම මට ඕන වෙනවා උණු වතුර කෝප්ප භාගයක්. ඉතින් ඊට අමතරව ඔයාලා කැමති ෆුඩ් කලරින් එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මම අද රෝස පාට භාවිතා කරන්නේ. මුලින්ම මම ජෙලටින් ග්‍රෑම් 30ට උණු වතුර කෝප්ප භාගයේ මේ විදියට දාලා හොඳින් මික්ස් කරගන්නවා. ඉතින් ජෙලටින් ටික මේ විදියට හොඳින් දිය වෙනකන් මික්ස් කරගන්න ඕනේ. ජෙලටින් ටික හොඳින් දිය වුණාට පස්සේ මේ මිශ්‍රණය මම පැත්තකින් තියනවා. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ marshmallows මිශ්‍රණය හදාගත්තට පස්සේ දාන්න ඕන භාජනය හදාගන්න එක. ඉතින් අද මම මේ වගේ ප්ලාස්ටික් බොක්ස් එකක් තමයි භාවිතා කරන්නේ. ඉතින් මේකට තෙල් ටිකක් ගාලා මම බොක්ස් එක වටේටම හොඳට තෙල් ටික තවර ගන්නවා. ඉතින් මීට වඩා හොඳයි ඔයාලට මේ වගේ non stick pan එකක් භාවිතා කරනවා නම් මොකද ඊටමත් ලේසියෙන් අපිට marshmallows එක ගලවා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි හැමෝටම ගෙදර non stick pan නෑනේ. ඉතින් එහෙම වෙලාවට මේ වගේ ප්ලාස්ටික් බොක්ස් එකක උනත් අපිට මේ දේ කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේ වගේ ප්ලාස්ටික් බොක්ස් එකක් යූස් කරනවා නම් හොඳින් තෙල් තවර ගන්න බොක්ස් එකේ. එහෙම නැත්නම් අපිට marshmallows එක ගලව ගන්න අමාරු වෙනවා. ඉතින් මේ විදිහට මම බොක්ස් එක ලෑස්ති කරගෙන පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම ලෑස්ති වෙන්නේ sugar syrup එක හදාගන්න. ඒ සඳහා මම pan එකකට සීනි ග්‍රෑම් 250 සහ ඇල් වතුර කෝප්ප භාගයේ මේ විදිහට දාලා හොඳින් දිය කරගන්නවා. ඊට පස්සේ අපි මේක ලිපේ තියලා හොඳින් රත් කරගන්න ඕනේ. ඊට පස්සේ මද ගින්නේ අපි මේ මිශ්‍රණය උතුරවා ගන්න ඕනේ. ඉතින් ඒ වෙනකන් මම හොඳින් මේ විදියට හැඳි ගන්නවා. ඉතින් විනාඩි 5ක් විතර යනකොට මේ මිශ්‍රණය හොඳින් බුබුලු දාන තත්ත්වයට එනවා. මේ විදියට හොඳින් බුබුලු දාන තත්ත්වයට ආවම ඔයාලා මේ විදියට ඇඟිලි දෙකට චුට්ටක් අරන් බලන්න. මේ වගේ ඉර ඇදිලා කැඩි කැඩි යන ස්වභාවයට තමයි මේක එන්න ඕනේ. ඉතින් මේක තමයි හරිම පදම. ඉතින් මේ පදමට ආවට පස්සේ අපි කලින් හදාගත්ත ජෙලටින් ද්‍රාවණයත් අපි මේකටම එකතු කරගන්නවා. ඉතින් මම දැන් මේ දෙක හොඳින් මික්ස් කරලා හොඳින් බුබුලු දානකම් මේක උතුරව ගන්නවා. ඉතින් මේ මිශ්‍රණය හොඳින් උතරනකම් මම මේ විදියට එක දිගටම හැඳි ගන්නවා. ඉතින් විනාඩි 2-3ක් යනකොට මේ විදියට හොඳින් බුබුලු දාගෙන මේක උතුරනවා. ඉතින් මේ තත්ත්වය එනකොට ඔයාලට පුළුවන් ලිප ඕෆ් කරන්න. ඉතින් ලිප ඕෆ් කරලා ඊට පස්සේ මම මේ ද්‍රාවණය භාජනයට මේ විදියට දාගන්නවා. ඊට පස්සේ විනාඩි 2ක් විතර මම මේක මේ විදියටම නිවෙන්න අරිනවා. විනාඩි 2කට පස්සේ මම මේ මිශ්‍රණය හයි ස්පීඩ් එකේ මේ විදියට බීට් කරගන්නවා. ඉතින් ඔයාලට ඔයාලගේ හෑන්ඩ් බීටර් එක උනත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. හයි ස්පීඩ් එකේ මේ විදියට විනාඩි කිහිපයක් බීට් කරගන්න. ඉතින් විනාඩි කිහිපයක් ඔයාලා මේ විදියට බීට් කරනකොට මිශ්‍රණය මේ වගේ බුබුලු දාගෙන එන තත්වයකට එනවා. ඉතින් ඔයාලා ඒක හොඳට තවත් බීට් කරන්න ක්‍රීම් එකක් වගේ මේ විදියට කිරි පාටට එන්න ඕනේ. ඉතින් ඔයාලා බීටර් එක මෙහෙම ඉස්සුවාම මේ වගේ ලස්සනට රැලි රැලි විදිහට මිශ්‍රණය බිමට නැවිලා යන්න ඕනේ. ඉතින් මේක තමයි හරිම පදම. ඉතින් ඊට පස්සේ මම මේ මිශ්‍රණයෙන් කොටසක් අපි ඉස්සෙල්ලා හදාගත්ත භාජනයට මේ විදිහට දාගන්නවා.
ඉතින් මේ මිශ්‍රණය බීට් කරගත්ත ගමන්ම ඔයාලා මේ දේවල් ඉක්මනින් කරගන්න ඕනේ. මොකද මිශ්‍රණය ඉක්මනට හයි වෙන සුළු ස්වභාවයක් තියෙනවා. ඉතින් ඊටු කොටසට මම කැමති පාට දාලා මික්ස් කරගන්නවා. ඉතින් මම අද රෝස පාට තමයි මේකට දාන්නේ. රෝස පාටින් පොඩ්ඩක් මේ විදිහට දාලා ස්පැචුලා එකෙන් මම ඉක්මනට මේක මික්ස් කරගන්නවා. ඉතින් මේ දේවල් ඔයාලා ඉක්මනට කරගන්න ඕනේ. දැනටමත් ඔයාලට පේනවා ඇති මිශ්‍රණයේ ඇලෙන සුළු ස්වභාවයක් තියෙනවා. ඒක නිසා බීට් කරලා ඉවර වෙච්ච ගමන් මේ ටික ඔයාලා ඉක්මනටම කරගන්න ඕනේ. ඉතින් මේක මෙහෙම මික්ස් කරගත්තට පස්සේ මම මේ ටිකත් සුදු පාට මිශ්‍රණය උඩින් මේ විදියට දාගන්නවා. ඉතින් මේ විදියට සම්පූර්ණ කොටසම ආවරණය වෙන විදියට ඔයාලා මේ ටික කවර් කරගන්න. ඊට පස්සේ ස්පැචුලා එකක් අරගෙන මිශ්‍රණය මේ විදියට භාජනය හැම තැනටම සමාන්තරව යන විදියට හදාගන්න. දැන් ඔයාලට පේනවා ඇති මිශ්‍රණයේ උඩ පොඩි එයා බබල්ස් තියෙනවා. ඉතින් ටූත් පික් එකක් අරගෙන එයා බබල්ස් ටිකත් මේ විදියට අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මම ක්ලින් රැප් එකක් අරගෙන මිශ්‍රණය මේ විදියට හොඳින් වහගන්නවා. ක්ලින් රැප් එකක් නැත්නම් පිරිසිදු රෙදි කෑල්ලකින් හෝ කඩදාසියකින් ඔයාලට මේ භාජනය වහලා තියන්න පුළුවන්. ඉතින් දැන් මම මේ භාජනය පැයක් විතර රූම් ටෙම්පරේචර් එකේ වේලෙන්න අරිනවා. ඉතින් ශීතකරණයේ දාන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ ඔයාලට මේ විදියට පැයක් විතර මේක සෙට් වෙන්න අරින්න පුළුවන්. ඊට පස්සේ මම මගේ මේසේ උඩට මේ විදියට අයිසින් ෂුගර් ටිකක් හොඳින් හලා ගන්නවා. ඉතින් ඔයාලට අයිසින් ෂුගර් නැත්නම් කෝන් ෆ්ලවර් උනත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේසෙටත් එක්කම මම මාර්ෂ්මෙලෝ එක කපන පිහියටත් මේ විදියට හොඳින් අයිසින් ෂුගර් තවර ගන්නවා. මේ තියෙන්නේ පැයක් කාමර උෂ්ණත්වයේ තියලා සෙට් කරගත්ත මාර්ෂ්මෙලෝ එක. ඉතින් ඔයාලට මේක මතු පිට ටිකක් අල්ලලා බැලුවොත් ඔයාලට පේනවා මේක ඇලෙන සුළු ස්වභාවයක් තියෙන්නේ. ඉතින් ඒක නිසා මේකේ මේ මතු පිට සම්පූර්ණයෙන්ම වැහෙනකන් මම තව අයිසින් ෂුගර් මේ විදියට හොඳින් හලා ගන්නවා. ඔයාලට කෝන් ෆ්ලවර් උනත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේක උඩින් ටිකක් අල්ලලා බැලුවොත් ඔයාලට පේනවා අතේ මාර්ෂ්මෙලෝ එක පොඩ්ඩක්වත් ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලගේ අතේ මේ විදියට ඇඟිලි භාවිතා කරලා මේකේ කොන් ටික මේ විදියට බුරුල් කරන්න. ඉතින් මම කලින් කිව්වා වගේ අපි ප්ලාස්ටික් වාජනයන් පාවිච්චි කරේ. ඉතින් මේක ටිකක් ගලවන්න පොඩ්ඩක් අමාරුයි. ඉතින් ඒක නිසා මම මේ වගේ කොනට මේ විදියට පිහියෙන් පොඩ්ඩක් අයිසින් ෂුගර් තවර ගන්න ගමන්ම පිහියෙන් පොඩ්ඩක් බුරුල් කරගන්නවා. ඉතින් ඔයාලට මේ සඳහා non stick භාජනයක් පාවිච්චි කරොත් මේ ගැටලුවට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට මම පොඩ මේක බුරුල් කරගෙන පෙට්ටියෙන් ගලව ගන්නවා. මේ විදියට මම මාර්ෂ්මෙලෝ එක පෙට්ටියෙන් ගලව ගත්තා. ඊට පස්සේ මම මේක කපන්න කලින් පිහියේ හොඳට අයිසින් ෂුගර් ගා ගන්නවා. ඉතින් ඊට පස්සේ මේ වගේ මම එක තීරුවක් කපා ගන්නවා. ඉතින් කපා ගන්න තීරුවෙන් තීරුවට ඔයාලා මේ විදියට හොඳින් අයිසින් ෂුගර් ගා ගන්න ඕනේ. ඉතින් මේ විදියට මම සම්පූර්ණ කෑල්ලම කපා ගන්නවා. ඉතින් මේ සඳහා අපි හොඳට අයිසින් ෂුගර් එහෙම නැත්නම් කෝන් ෆ්ලවර් භාවිතා කරන්න ඕනේ. මොකද මාර්ෂ්මෙලෝ එක ගොඩාක් ඇලෙන සුළු නිසා අයිසින් ෂුගර් එහෙම නැත්නම් කෝන් ෆ්ලවර් තවර ගන්න ගමන්ම තමයි මේකේ අපි කෑලි ටික හිමින් සැරේ ලස්සනට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මට අවශ්‍ය ප්‍රමාණයට කෑලි වලට මේ විදියට කපා ගන්නවා. ඉතින් මේ විදියට ඔක්කොම මාර්ෂ්මෙලෝස් කෑලි ටික කපා ගන්නකම් හොඳින් අයිසින් ෂුගර් තවර ගන්න ඕනේ කෑල්ලෙන් කෑල්ලට. මොකද හැම කෑල්ලක්ම ගොඩාක් ඇලෙන සුළු භාවයකින් යුතු වෙන නිසා. ඉතින් අපිට පස්සේ මේ අයිසින් ෂුගර් ටික පිරිසිදු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ඇදෙන සුළු භාවයක් සහ සොෆ්ට් ගතියක් තියෙනවද කියලා. ඉතින් මේ විදියට අතින් ඔයාලට හොඳින් අයිසින් ෂුගර් ටික පිරිසිදු කරගෙන වාචනයකට මේ විදියට දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි මම ඉතාමත් ලේසියෙන්ම ගෙදරදී ඔයාලට මාර්ෂ්මෙලෝස් හදාගන්න කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙනුත් ඔයාලට යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් නොදන්න කෙනෙක්ටත් බලා ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් නැවතත් ඔයාලව හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.